ආයුබෝවන් ඔබට සුබ දවසක් වේවා. ඔබගේ දෙතුලෙන් කියවෙන රහස් පිළිබඳව තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. දිනපතා මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න. දිනපතා මෙවැනි වීඩියෝ දාපු සැනින් ඔබ වෙතට ගෙන්වා ගැනීම සඳහා සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. උඩුතොල දික්ව පිහිටීම මෙමගින් ඉතා පරිත්‍යාගශීලී කාන්තාවක් පෙන්눔 කරනවා. දනට පිනට කැමති තම දරුවන්ට මහත් ආදරයක් දක්වයි. ස්වාමී භක්තියෙන් යුක්ත මේ කාන්තාවන් දෙහැමින් සෙමින් ජීවිතය ගත කරයි. ඝනව වැඩුණ දෙතොල් රාගාධික වේ තම චරිත කෙලසා ගනී. විවාහ වන පුද්ගලයා ඉතා යහපත් අයෙක් වෙනවා. ඒ වගේම ඉතාම බුද්ධිමත්. උඩුතොලට වඩා යටිතොල මහත් වීම අන් අයට උදව් කිරීමට අකමැති ආත්මාර්ථකාමී ගතිගුණවලින් යුක්ත තැනැත්තියත් අනිකුත් පුද්ගලයන් සමග සුහදව කටයුතු කිරීමේ හැකියාවක් නැහැ. ඒ වගේම ආඩම්බර බවින්ද යුක්ත වෙනවා. ලා රෝස පැහැති දෙතුල් ඉතා වාසනාවන්ත තැනැන්තියක් වන අතර දැහැමි ගුණගරුක ජීවිතයක් ගත කරනවා. විවාහ දිවේ ඉතාම සාර්ථක වන අතරම නිතරම ප්‍රීතියෙන් පසුවෙනවා. උඩුතොල එල්ලා පහතට වැටීම අන් අයට ගරු කරන ඉතාම කාරුණික අයෙක්. ඉතාම කාරුණික වේ.